කොහොමද ගායිස්? ඔන්න ගෙනාවා ඔයාලට තවත් සුපිරිම සුපිරි ටී-ෂර්ට් එකක්. බලමු ටී-ෂර්ට් එක ප්‍රින්ට් උනේ කොහොමද කියලා. ටී-ෂර්ට් එකේ එක පැත්තකට බියුටිෆුල් කියලා මෙන්න මේ වගේ ලස්සනට දාලා අන්න එහෙම තමයි ටී-ෂර්ට් එක ප්‍රින්ට් කරන්න කියලා ඕඩර් එක ලැබුණේ. ඊට උඩින් ලුක් කියලා ලස්සනට කොලර් එක වටේට ටී-ෂර්ට් එකේ ප්‍රින්ට් කරන්න කියලත් කිව්වා. ඒක විතරක් නෙමෙයි, මෙන්න මේ පින්තූරෙත් දාලා තමයි ඒ ටී-ෂර්ට් එක ප්‍රින්ට් කරේ. බලන්න ටී-ෂර්ට් එකේ ෆිනිෂින් එක කොහොමද කියලා ටී-ෂර්ට් එක ප්‍රින්ට් වෙලා ඉවර වුණාට පස්සේ ඔයාලටත් මේ වගේ ලස්සනම ලස්සන ටී-ෂර්ට් හදාගන්න ඕන නම් ෂී ෆැෂන් අපේ WhatsApp නම්බරයට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දෙන්න. ටී-ෂර්ට් එකක් දෙකක් හරි හෝල්සේල් ඕඩර් එකක් වුණත් අපිට කියලා කරගන්න පුළුවන්. ඒ වගේම කපල් ටී-ෂර්ට් වුණත් පොඩි බබාලගේ ටී-ෂර්ට් වුණත් අපිට කියලා කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ගායිස්, ෆැමිලි පැක් එකක් විදිහට ඔයාලට ටී-ෂර්ට් අපෙන් හදාගන්න පුළුවන්. එහෙනම් වීඩියෝ එක බැලුවට thank you. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ගිහිල්ලා එන්නම්.